විශේෂයෙන් මන් නියෝජනය කරන මේ මාධ්‍ය සමාජයෙන් යම් ඉල්ලීමක් කරන්න මේ පනත් කෙටුම්පත් දෙකේ තියෙන කාරණා කිහිපයක් එක්ක අපි දැන් ශාස්ත්‍ර විරෝධී පනත් කෙටුම්පත ගත්තොත් ඒකේ තියෙනවා මේ ශාස්ත්‍රවාදයේ කියන කාරණයට අනුබල දෙන නැත්නම් ප්‍රවර්ධනය කිරීම සඳහා යම්කිසි පළකිරීමක් කරන විකාශනයක් කරන මුද්‍රිත මාධ්‍යයක් වෙන්න පුළුවන් ඉලෙක්ට්‍රොනික මාධ්‍යයක් වෙන්න පුළුවන් එහෙම නැත්නම් අන්තර්ජාලය මත පදනම් වෙච්ච මාධ්‍යයක් වෙන්න පුළුවන් ඒගොල්ලන් වැඩිකාරයෝ වෙනවා කියලා. ඉතින් ව්‍යතිරේකයක් තියෙනවා මේක සත්භාවයෙන් නම් පළ කරේ නැත්නම් විකාශනය කරේ කියලා කාරණයක්. නමුත් මේවා ඇත්තටම මේ ව්‍යතිරේකය ඇවිල්ලා අයිසිං විතරයි. මොකද මේ වගේ පනතකදී වෙන්නේ මුලින්ම අපිව අත්අඩංගුවට අරන් අපිව රඳවා තබාගෙන අපිට නඩු දාලා ඔක්කොම කරලා අවසානයේ අපි සත්භාවයෙන් තමයි මේක කරේ මේ ප්‍රවර්ධනයේ ශාස්ත්‍රවාදයේ ප්‍රවර්ධනය කරන්නේ මේ කියන කාරණේ එනකොට අපි දඩුවම් ලබලා ඉවරයි. අපි දන්නවා දැන්ට තියෙන ශාස්ත්‍රවාදයේ වැළැක්වීමේ පනත මේක තමයි. එයා නිවැරදි කාර්යය වෙනකොට අවුරුදු ගාණක් සිර දඩුවම් ඉඳලා උසාවි වල රස්තිය ආද වෙලා මේක වෙන්නේ. ඉතින් ඒකින්ද මේක මාධ්‍ය සම්බන්ධයෙන් ගත්තම ඇත්තටම භයානකයි දැන්ට තියෙන ශාස්ත්‍රවාදයේ වැළැක්වීමේ පනතත් එක්ක ගත්තම තව ගොඩාක් ඒවා මේක තියෙනවා මම ඒ ගැන කතා කරන්නේ. ඒ වගේම මේ මාර්ගගත ක්‍රමවල සුරක්ෂිතභාවය සම්බන්ධ පනත් කෙටුම්පත ගත්තම මේකේ ජනමාධ්‍ය සම්බන්ධයෙන් විශේෂයෙන්ම භයානකමක් තියෙනවා. දැන් සමහර විට හිතන්න පුළුවන් මුද්‍රිත මාධ්‍ය අපේ ඉන්න අපිට මේක බලපාන්නේ නැහැ. එහෙම නැත්නම් රූපවාහිනී channels හිතන්න පුළුවන් අපිට මේක බලපාන්නේ නැහැ. රේඩියෝ channels හිතන්න පුළුවන් අපිට මේක බලපාන්නේ නැහැ කියලා. නමුත් මේක තියෙන්නේ අන්තර්ජාලයේ මත පදනම් වෙච්ච ඕන එකට. එතකොට අපි දන්නවා මුද්‍රිත මාධ්‍ය ඒගොල්ලන්ගේ වෙබ්සයිට්ස් කරනවා ඉලෙක්ට්‍රොනික මීඩියා එකේ රූපවාහිනී වලට ගුවන්විදුලි සේවා වලට තමන්ගේ වෙබ්සයිට්ස් තියෙනවා. එතකොට ඒවල පළ කරන විකාශනය කරන ඕනම එකක් සම්බන්ධයෙන් මේක අදාළ කරගන්න පුළුවන් අදාළ වෙනවා. ඒකින්ද මම හිතන්නේ මේ වෙලාවේ මම දැකපු දේ තමයි මේ පනත් කෙටුම්පත් දෙක සම්බන්ධයෙන් අපේ මේ සම්මත මාධ්‍යවල තියෙන ඉඩහසර නැත්නම් සාකච්ඡාව එච්චර හොඳ එකක් නෙමෙයි. මේ ප්‍රවෘත්ති සාකච්ඡාව ආවරණයෙන් අමතරව මම ඉල්ලන්න කැමති මාධ්‍ය සමාජයෙන් මේක අපිට මම හිතන්නේ පරාජය කරන්න බෑ පාර්ලිමේන්තුවේ ඔලු ගෙඩි වලින්. අපි දන්නවා පාර්ලිමේන්තුවේ ඔලු ගෙඩි කියන්නේ ආණ්ඩු පක්ෂයට ඕනම පනතක් සරල බහුතරයෙන් සම්මත කරගන්න පුළුවන් තත්ත්වයක් තියෙනවා. ඒකින්ද මේ මා ජනතාවගේ දැනුවත් වීම, ඔවුන්ගේ නැගී සිටීම, ඔවුන් ඒකරාශී වීම තුලින් විතරයි අපිට මේ වගේ මර්ධනකාරී අනපනත් පරාජය කරන්න පුළුවන්. ඒකින්ද මම මාධ්‍යයෙන් විශේෂයෙන් ඉල්ලන්න කැමතියි තමන්ටත් අදාළ වෙන තමන්වත් මර්ධනය කිරීම සඳහා ගෙනත් තියෙන විශේෂයෙන් මේ රටේ ජනතාවගේ අදහස් පළ කිරීම මර්ධනය කරන්න ගෙනත් තියෙන මේ පනත් කෙටුම්පත් දෙක පරාජයට පත් කිරීම සඳහා ජනතාව දැනුවත් කිරීමේ කාර්යභාරයක් ඔබ කරන්න මේ පොලිටි සාකච්ඡාව ආවරණයෙන් ඔබට ගිහිල්ලා මේ ගැන සාකච්ඡා ඔබගේ මාධ්‍ය තුල පටන් ගන්න ඒ වලට අවශ්‍ය අයව ගෙනලා ජනතාව දැනුවත් කරන්න කියන අවසන් ඉල්ලීම කරමින් මගේ වචන ස්වල්පය අවසන් කරන්න කියන්නේ. මේ රටේ ජනතාව මම හිතන්නේ අපි දැනුවත් කළ යුතුයි මේ ආණ්ඩුව හීන් සීරුවේ ගෙනහැල්ලා අපිව මර්ධනය කළා කරන්න හදන්නේ මොකද්ද කියන එක පිළිබඳව. අපි පැහැදිලිව කියනවා රනිල් වික්‍රමසිංහ ආණ්ඩුවට ඒ වගේම මහින්ද රාජපක්ෂගේ ඒ ආණ්ඩුවට අපි පැහැදිලිව ඔබ කියනවා මෙවැනි අනපනත් ගෙනල්ලා ජනමාධ්‍ය මර්ධනය කරන්න උත්සාහ කරනවා නම් ඒක හීනයක් විතරයි. එහෙම වෙන්න මේ ජනමාධ්‍ය සමාජය, වෘත්තීය සමිති, සිවිල් සංවිධාන සියල්ල එකට එක්කහුව වෙලා මේක පරාජය කරන්න ජනතාවත් එක්ක වීදි බහින්න ලෑස්ති ඕන වෙලාවක් කියන එක අපි පැහැදිලිව කියනවා. ඒ නිසා අපි පැහැදිලිව කියනවා ආණ්ඩුවට මේ කියන අනපනත් වහම හකුලා ගන්න. එහෙම නුනොත් මේ රටේ ඇත්ත භාෂණයේ ප්‍රකාශනයේ නිදහස වෙනුවෙන් ජනතාව පෙළගස්වන්න මේ වෘත්තීය සමිති සියල්ල එකට එක් වෙලා වීදි බහිනවා කියන එක. ඒ නිසා අපි පැහැදිලිව කියනවා අපි ඇවිල්ලා ඉන්නේ සංවිධානගතව මේ වැඩේ ඉක්මනින් ඉවර කළා ජනතාවට මේ භාෂණයේ සහ ප්‍රකාශනයේ අයිතිය ලබා දෙන්න. විශේෂයෙන් මේක ජනමාධ්‍ය විතරක් බලපාන එකක් නෙවෙයි. සමාජ මාධ්‍යයට Facebook එකක් තනියම පාවිච්චි කරන පුද්ගලයාට පවා මේ නීති අනපනත් ඉතාමත් දරුණු විදියට බලපානවා. මේ හදන්නේ ආණ්ඩුවේ නොහැකියාව වසා ගන්න ආණ්ඩුව විසින් මිනිස්සු මත ජනතාව මත පටවන බර වහන්න සමාජ මාධ්‍ය වහලා දාන්නයි මේ හදන්නේ. ඒ නිසා ඒ තැනට අපි ඉඩ දිය යුතු නැහැ කියන එක තමයි අපේ අදහස. කෙනෙකුට අදහසක් එන්න පුළුවන් මේ පනත මගින් ආවරණය කරන්නේ මෙතෙක්කල් ලංකාවේ නීතියෙන් ආවරණය නොවූ කලාපයක් කියලා. කියන අපිට ඕන කියන්න පුළුවන් අර මුදා නොගත්ත කලාපයක් තමයි මේ ආවරණය කරන්න කියලා. නෑ එහෙම නෑ.
මේ සමාජ මාධ්‍ය පනත මගින් දැනටත් ලංකාවේ නීතියේ ආරක්ෂිත වෙලා එහෙම නැත්නම් නීතිය මගින් ආවරණය කරලා තියෙන කලාපයක් වෙනුවෙන් තමයි නැවතත් මේ නීතියක් ගෙනල්ලා තියෙන්නේ. ඒ කොහොමද එහෙම වෙන්නේ? විශේෂයෙන්ම ලංකාවේ තියෙන අනපනත් දිහා බලපුවාම විශේෂයෙන්ම සිවිල් නීතිය සහ අපරාධ නීතියේ ආවරණය වෙලා තියෙන කලාපයන් සෑහෙන ප්‍රමාණයක් තියෙනවා. දැන් මොකද මේ සමාජ මාධ්‍ය පනත මගින් ආවරණය කරලා තියෙන විශේෂයෙන්ම අසත්‍ය ප්‍රකාශ කියන කාරණේ. ඒතකොට අසත්‍ය ප්‍රකාශ සම්බන්ධයෙන් ලංකාවේ නීතියේ පනත් රාශියක් තියෙනවා. ලංකාවේ නීතියේ මේක ආවරණය වෙන විශේෂයෙන් අපි දකිනවා අපි දන්න මේ ICCPR පනත සිවිල් සහ දේශපාලන අයිතිවාසිකම් පනත. ඒ වගේම දණ්ඩ නීති සංග්‍රහයේ තියෙනවා 291 ඒ වගේම 291A 120 වගේ වගන්ති රාශියක් තියෙනවා මේ අලුත් සමාජ මාධ්‍ය පනත මගින් ආවරණය කරපු කොටස් ආවරණය වෙන. ඒ වගේම අපි දන්නවා ලංකාවේ තියෙනවා මහජන ආරක්ෂක පනත අනුව ආරක්ෂක අමාත්‍යවරයාට පුළුවන් රෙගුලාසි හදන්න මේකෙන් ආවරණය වෙන විශේෂ සෑහෙන කලාපයක්. ඒ වගේම විශේෂ පනතක් තියෙනවා 1995 අංක 21 දරන ශ්‍රී ලංකා ටෙලිකමියුනිකේෂන් පනත කියලා. මේකේ විශේෂයෙන්ම 58 වෙනි වගන්තිය සඳහන් කරලා තියෙනවා යම් ප්‍රකාශයක් අශෝභන නම් අසත්‍ය නම් දේශද්‍රෝහී නම් මේ වගේ දේවල් ඒ වගේම අශිෂ්ට නම් තරජනාත්මක නම් දැඩි පිළිකුල් සහගත භාවයක් තියෙනවා නම් මේවා තහනම් කරන්න මේවා අපරාධ වැරදි කියලා මේ ටෙලිකමියුනිකේෂන් පනතේ තියෙනවා. ඒ වගේම අපි දන්නවා 1979 අංක දැනට ක්‍රියාත්මක වන ත්‍රස්තවාදී වැළැක්වීමේ පනතේ මේකේ ආවරණය කරලා තියෙනවා සමහර කලාප. ඒ වගේම 2007 අංක 24 දරන පරිගණක අපරාධ පනත කියලා පනතක් ලංකාවේ ක්‍රියාත්මක වෙනවා. මේ පනතනොත් සෑහෙන ප්‍රමාණයක් මේ සමාජ මාධ්‍ය වලට අදාළ කොටස් ආවරණය වෙනවා. ඒ වගේම 1927 අංක 4 දරන අසභ්‍ය ප්‍රකාශ පළ කිරීමේ පනතක් ලංකාවේ ක්‍රියාත්මක වෙනවා. මෙන්න මේ වගේ පනත් රාශියකින් ආවරණය වෙන දේවල් නැවත සමාජ මාධ්‍ය වලට අදාළ කරලා තමයි මේ පනත ගෙනලා තියෙන්නේ. ඉතින් මේ පනතේ පැහැදිලිවම මේ හඳුන්වලා දීලා තියෙන පනත් කෙටුම්පතේ සඳහන් වෙන දේවල් ගොඩක් පුළුල් ලෙස අර්ථ නිරූපණය කරන්න පුළුවන්. මේ පුළුල් ලෙස අර්ථ නිරූපණය කිරීම අපේ භාෂණයේ නිදහසට අදහස් ප්‍රකාශ කිරීමේ නිදහසට ඉතාම තදින් බලපානවා. ඒ වගේම මේ අලුත් පනතේ අමාත්‍යවරයාට සහ ඒ කමිෂන් සභාවට අතිවිශාල බලයක් දීලා තියෙනවා අලුත් රෙගුලාසි හදන්න. ඒ වගේම මෙතන විශේෂයෙන්ම කතා වුණා සමාජය පවතින නම් විරුද්ධ මත දැරීමේ අදහස. ඒ කියන්නේ වෙනස් මත විරුද්ධ මත පවතින්න ඕනේ. ඉතින් මේ විරුද්ධ මත වෙනස් මත වළක්වීම සඳහා මේ පනත ඊටාම නරක විදිහට භාවිතා කරන්න පුළුවන්. ඒ නිසා තමයි මේ පනත සඳහා අපි විරුද්ධ වෙන්නේ. විශේෂයෙන්ම අපි දන්නවා සමාජ මාධ්‍යවල මේ මොහොතේ අලුත් පරම්පරාව කියන්නේ මේ සමාජයේ මේ විදිහට පවතින්නේ විශේෂයෙන්ම සමාජ මාධ්‍යවල යම් විදිහකට තමන්ගේ අදහස් නිදහසේ පළ කරන්න ඉඩ තියෙන නිසා තමන්ගේ පීඩනය එතනින් පිට වෙන නිසා. ඉතින් මේක වළක්වීමට යෑම රජයක් විසින් කරන ඊටාම අනුවන අදූරදර්ශී ක්‍රියාවක්. ඒක නිසා මේ පනතට අපි සියලු දෙනාම විරුද්ධ විය යුතුයි. ප්‍රශ්න දෙකක් තියෙනවා. ප්‍රධාන ප්‍රශ්න දෙකක්, උග්‍ර ප්‍රශ්න දෙකක් තියෙනවා. පළමුව එක තමයි අපි කවුරුත් දන්න ආර්ථික ප්‍රශ්නය. ගිය අවුරුද්දේ තුල මේ රටේ ජීවන තත්ත්වය භාගයකින් වැටිලා තියෙනවා. අපිට තාමත් පේන්නේ මේකෙන් කොහොමද අපි එළියට එන්නේ කියලා. ඒක තාමත් ඒක අනාගතයේ තමයි තියෙන්නේ. දෙවෙනි උග්‍ර ප්‍රශ්නය වෙන්නේ දේශපාලන ප්‍රශ්නය. ගිය අවුරුද්දේ අපේ රටේ විශාල අර්ගලයක් තිබුණා. පවතින ආණ්ඩු ක්‍රමය සහ ආණ්ඩුව කරන ආයත විරුද්ධව අපේ ජනතාව එක්රැස් වුණා. අපිත් ඒකට සහභාගී වුණා. දැන් මේ තත්වයේදී අපි දකිනවා දරුණු නීති දෙකක්. ප්‍රථම එක තමයි ත්‍රස්ත විරෝධී නීතිය. මේ ත්‍රස්ත විරෝධී නීතිය ආණ්ඩුව ගේන්නේ පරණ එක අවලංගු කරලා මේක ඒ වෙනුවට ඉදිරිපත් කරනවා. ඒ පරණ ත්‍රස්ත විරෝධී නීතියේ මානව හිමිකම් විශාල වශයෙන් උල්ලංඝනය වුණා. ඒක ගෙනාවේ යුද්ධ කාලයක. නමුත් දැන් යුද්ධය අවුරුදු 14ක් ඉවරයි. ඒ නීතිය තාමත් මේ රටේ තියෙනවා, පවතිනවා. බොහෝ අය ඒකෙන් අසාධාරණ විදියකට ඒකෙන් අහු වුණා. ඒ හින්දා ජාත්‍යන්තර සමාජය, යුරෝපියන් යුනියන් එක, ඒ වගේම අපේ රටේ දේශපාලන පක්ෂ හා සිවිල් සමාජය මේ නීතිය අයින් කරන්න තමයි ඉල්ලන්නේ. මේ නීතිය මානව හිමිකම් ජාත්‍යන්තර මානව හිමිකම් තත්වයකට ගේන්න තමයි ආණ්ඩුව මේ උත්සාහය දරන්නේ. නමුත් අපිට පේන විදියට මේ අලුත් නීතිය පෙර එකට වඩා අන්තයි. මේකෙන්
පුළුවන් වේවි අපේ ට්‍රේඩ් යුනියන් අපේ දේශපාලන පක්ෂ සිවිල් සමාජය ඔක්කොම ලව මේකෙන් අමාරුව දාන්න පුළුවන් වෙනවා. ත්‍රස්ත විරෝධී ක්‍රියා විතරක් නෙවෙයි මේක හරි පුළුල් අර්ථයක් මේ ත්‍රස්තවාදයට පුළුල් අර්ථයක් දීලා තියෙනවා මේ නීතියේ. ඒක අපිට පිළිගන්න බෑ. අපි දන්නවා පෙර නීතිය වැරදි විදියකට පාවිච්චි කළා නම් අපිට ලොකු බයක් තියෙනවා මේ නීතිය ඊට වැඩිය මේ උග්‍ර දේශපාලන ආර්ථික ප්‍රශ්න තියෙන අවධියේදී පාවිච්චි වෙයි කියලා අපිට ලොකු බයක් තියෙනවා. දෙවෙනි එක තමයි සමාජ නීති. සමාජ ජාලය පිළිබඳව නීතිය. ඒකත් ඉතා භයානක නීතියක්. අපි කවුරුත් මේ අවස්ථාවේදී අපේ සමාජයේ අදහස් ප්‍රකාශ කිරීමේ අයිතියක් අවශ්‍යයි. ඇයි අපි හරි මඟ හොයන්න හදනවා. අපි වැරදි දැකලා හරි මඟ තමයි හොයන්න අදහස් කරන්නේ. අපේ සමාජය තුළ ලොකු සාකච්ඡාවක් මේ පිළිබඳව තියෙනවා. ඒවා ඇති වෙන්නේ අන්තර්ජාලයේ WhatsApp එකේ. අපේ සාමාන්‍ය මාධ්‍ය ප්‍රධාන මාධ්‍යට ප්‍රකාශ කරන්න කැමති නැති දේවල් අපි දකිනවා සමාජ මාධ්‍යයේ. දැන් ඒකත් නවත්තන්න හදනවා. ඒක නවත්තන්න හදන්නේ එක පුද්ගලයෙක් කියන්නේ ජනාධිපති පත් කරන 5 දෙනෙක්ට ඒ බලය දෙනවා මොනවද සත්‍ය මොනවද අසත්‍ය කියලා තීරණ ගන්න. ඒගොල්ලන්ගේ තීරණය උඩ අපිව හිරේ දාන්න පුළුවන්. අපේ සමාජ මාධ්‍ය ආයතන වහන්න පුළුවන්. ඒක අපි පිළිගන්න බෑ. ඒ නිසා තමයි අපි අද මෙතන ඉන්නේ. අපි දකිනවා අපේ රටේ දැන් මේ අවස්ථාවේදී අපිට අවශ්‍යයි සාකච්ඡා කිරීමේ අදහස් ප්‍රකාශ කිරීමේ නිදහස. ඒක අත්‍යවශ්‍යයි. අපි වැටිලා තියෙන තැන අපි එළියට එන්න අවශ්‍ය නම් ඒ සාකච්ඡාව අවශ්‍යයි. මේක වහන්න බෑ. මේක සෙන්සර් කරන්න බෑ. ඒකයි අපි මෙතන එක්රැස් වෙලා ඉන්නේ. බොහොම ස්තුතියි. දැන් මේ 52 හරහා මේ 52 හරයාත්මකව ගත්තොත් මේ 52 හරහා මේ ජනතාවට තමන්ගේ අදහස් ප්‍රකාශ කරන්න තියෙන අයිතිය අහිමි කිරීමක් සිදු කරන්න. ආණ්ඩුව මතක තියාගන්න ඕන කාරණේ තමයි ඔබ අත තියන්නේ මේ රටේ මිලියන 22ක ජනතාවට. මේ සමාජ මාධ්‍ය පාවිච්චි කරන ප්‍රමාණය දිහා බැලුවොත් ඔබ සෙල්ලම් කරන්න උත්සාහ කරන්නේ විශාල ජනතාවක් එක්ක. ඒ නිසා නිශ්චිත ටාගට් ගෲප් එකක් නෙමෙයි මේ පනතට ඇතුල් වෙන්නේ. මේ රටේ සමස්ත ජනතාවම මේ 52 හරහා ඔවුන්ගේ අයිතිය පැහැර ගැනීමකට ලක් කරන්න ආණ්ඩුව සූදානම් වෙමින් තිබෙනවා. ආණ්ඩුවේ මහජන නියෝතයින්ට අපි අවධාරණය කරන්නේ ඔබ මේ 225 දෙනාටම අපි ඉල්ලා සිටින්නේ ඔබ මේ 52 කියවන්න. ඔබ මතක් කරන්න පහුගිය මැතිවරණ කාලේ ඔබ කොහොමද සමාජ මාධ්‍ය පාවිච්චි කළේ? ඔබ මතක් කරන්න ඔබේ ජයග්‍රහණයට ඔබ කොහොමද ඒවා යොදාගත්තේ? මේ 50 සම්මත වුණොත් ඔබට මොකද අපි දන්නවා මේ රටේ මහජන නියෝතයෝ හරියට බැලුවොත් ඒ අය මේ දක්වා කරලා තියෙන ප්‍රකාශ දිහා බැලුවොත් මේ අසත්‍ය ප්‍රචාර සමාජගත වීම කියන කාරණේ යටතේ මේ බොහෝ දෙනෙක් අත්අඩංගුවටපත් වෙන්න පුළුවන්. අපි දන්නවා දේශපාලනය කොහොමද ක්‍රියාත්මක වුණේ මැතිවරණ කාලේ ක්‍රියාත්මක වෙන්නේ කියලා. මේ අහිමි කරන්න උත්සාහ කරන්නේ මේ රටේ ජනතාවට ප්‍රශ්න කරන්න තියෙන අයිතිය. අද මේ රට මේ තරම් ආර්ථික අගහදයකට ගිහිල්ලා තිබෙන්නේ මේ රටේ පාලකයින්ගේ අදූරදර්ශී පාලනය නිසා. ඒ කළමනාකරණයක් නොමැතිකම නිසා. හැබැයි ඒවා ටිකෙන් ටික ප්‍රශ්න කරන්න ජනතාව පෙළඹ වෙන්නේ මේ සමාජ මාධ්‍ය භාවිතා කරමින්. එහෙම නැත්නම් ප්‍රධාන මාධ්‍ය භාවිතා කරමින්. එතකොට මේ ප්‍රශ්න කිරීමේ අවකාශය තමයි ඔවුන් අකුලන්න හදන්නේ. මේ 52 සම්මත කරන්න කලින් මේ රටේ පාර්ලිමේන්තුව නියෝජනය කරන සියලුම මහජන නියෝජනයට අපි කියන්නේ මේක කියවලා බලන්න. මේක කොහොමද ඔබට බලපාන්නේ? මේකට ඔබ අත උස්සනවා නම් ඔබ ඍජු ලෙසම මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදී අයිතියට එරෙහිව මේ රටේ පුරවැසියාගේ භාෂණයේ නිදහසට එරෙහිව තමයි ඔබ අත උස්සන්නේ. ඒ නිසා අපි අවධාරණය කරනවා මේ 225 දෙනාටම ජනාධිපතිවරයාත් ඇතුළුව කරුණා කරලා මේ 52 වහම අකුල ගන්න. මේකෙන් ඉදිරිපත් කරන්න උත්සාහ කරන්න එපා. මේ 50 හරහා අපි දකිනවා ආණ්ඩුවේ
සමහර අමාත්‍යවරු කියනවා මේ ආගමික අන්තවාදයේ පැතිරවීම වැළැක්වීම, ඒ වගේම ළමා හිංසනය, ළමා අපචාරය වැළැක්වීම වගේ ඉතා සාධනීය කාරණා. අපි දන්නවා එවැනි දේ සමාජ මාධ්‍ය හරහා සිද්ධ වෙනවා. ඒක පාලනය කරන්න අවශ්‍යයි. හැබැයි මේ 52 අරමුණ මොකක්ද? මේ දක්වා මේ රටේ පාලකයෝ මේ 50 මේ නීති ක්‍රියාත්මක කරලා තිබෙන්නේ Tamanට එරෙහි සමාජ මතය යට කරන්න. ඔවුන්ගේ අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය අහිමි කරන්න. ඒ නිසා අපිට මේ පාලකයෝ පිළිබඳ කිසිදු විශ්වාසයක් නැහැ මේ 50 ඔවුන් කොහොමද ක්‍රියාත්මක කරන්න කියලා. ඒක නිසා අපි සිවිල් සමාජයේ හැටියට, අපි වෘත්තීය සමිති හැටියට, මේ රටේ මිලියන 22ක් වෙන ජනතාව හැටියට ආණ්ඩුවට මේ මොහොතේ පණිවිඩයක් දෙනවා. මේ පිළිබඳව නැවත සිතා බලන්න. එහෙම නැත්නම් මීට පෙර අපි අත්දැක්ක මාස අවුරුද්දකට කලින් මේ රටේ කොහොමද ජනතාව පෙළ ගැහුණේ කියලා. ඊට වඩා වැඩි ජනතාවක් මේ සඳහා පෙළ ගැහෙන්න පුළුවන්. මොකද මේක සමස්ත ජනතාවටම අදාළ කාරණයක් නිසා. අපි විශ්වාස කරනවා ආණ්ඩුව මේ පණිවිඩය මනවින් තේරුම් ගනී කියලා. මේ පනතහරා පැහැදිලිවම යම්කිසි විදියක සමාජ විරෝධී ක්‍රියාවක්කට දෙන යම්කිසි කෙනෙක් දාන පෝස්ට් එකක් තීරණය කරන්නේ කවුද? ඒක තීරණය කරන්නේ රනිල් වික්‍රමසිංහ පත් කරන කමිටුවකින්. ඔහු පත් කරන 5 දෙනා තමයි තීරණය කරන්නේ මේ දාලා තියෙන එක සමාජ මාධ්‍ය මේ දෙන පණිවිඩය මොකක්ද? හරි එකක්ද වැරදි එකක්ද කියලා. ඒ වගේම තමයි ප්‍රතිතස්ත පනත. ප්‍රතිතස්ත පනත තුල යම් විදියක ත්‍රස්තවාදියා කවුද? ත්‍රස්තවාදී ක්‍රියාව කවුද කියලා තීරණය කරන්නේ කවුද? අමුදාව සහ පොලිසිය. ඒගොල්ලෝ තමයි තීරණය කරන්නේ. එතකොට දැන් මේ 52 ප්‍රධානම දේ තමයි යෝක. මොකක්ද? ත්‍රස්තවාදියා කවුද කියලා තීරණය කරන්නේ රනිල් වික්‍රමසිංහ වෙනුවෙන් පොලිසියෝ අමුදාව. අනිත් පැත්තෙන් සමාජ මාධ්‍ය තුල දෙන පෝස්ට් එකක් සම්බන්ධයෙන් මේක හරිද වැරදිද කියලා තීරණය කරන්නේ කවුද? රනිල් වික්‍රමසිංහ පත් කරන්නේ 5 දෙනාගේ කමිටුව. ඉතින් මොකද්ද මේ වෙන්න යන්නේ? පැහැදිලිව මර්ධනයකට සූදානම් වෙන්නේ. මෙතන කිසි ප්‍රජාතන්ත්‍රවාදයක් නැහැ. මේ අපි දන්නවා ප්‍රතිශස්ත පනත පැහැදිලිවම ගේන්නේ මේ රටේ වෘත්තීය සමිති ක්‍රියාකාරකම් මර්ධනය කිරීම සඳහා. අපි දැක පෞගිය කාලේ සෞඛ්‍ය ශාස්ත්‍රයේ ප්‍රශ්නයක් ඇති වුණාම වෘත්තීය සමිති පෙරට ආවිල්ලා පෙන්ලා දුන්නා. අධ්‍යාපන ශාස්ත්‍රයේ වෘත්තීය සමිති පෙරට ආවේ. විදුලි බල මණ්ඩලයේ වෘත්තීය සමිති පෙරට ආවේ. දූෂණයක් වෙන්න පුළුවන්, අකටයුත්තක් වෙන්න පුළුවන්, සියලු දේ පෙන්වන්නේ වෘත්තීය සමිති. මේගොල්ලන්ට අවශ්‍ය කටවහන. අද ඒකයි මේ ලෑස්ති වෙන්නේ. ඉතින් මේකෙදි ත්‍රස්තවාදයේ අර්ථ නිරූපණය කරන්නේ ඒගොල්ලොමයි. ඒක නිසා මේක පැහැදිලි මර්ධනයක්. මේක පැහැදිලි මර්ධනයක්. අපි දන්නවා IMF එකත් එක්ක සාකච්ඡා කළා. දැන් දෙවෙනි IMF එකේ දෙවෙනි වටේ අවශ්‍ය ප්‍රතිපාදන ගන්න සූදානම් එක ලැබෙන්නේ නැහැ කියලා වගේ නිකන් ප්‍රශ්නයක් මතුවලා තියෙනකොට අපි දන්නවා මේ රටේ ජනතාවට කිසිදු විසඳුමක් ලැබෙන්නේ නැහැ. මේ වෙනකොට මේ රාජ්‍ය සේවකයෝ ගත්තත් වෙනස් සේවකයෝ ගත්තත් අවුරුදු ගානකින් පඩි වැඩි කරලා නැහැ. හැමදාම බඩු මිල වැඩි වෙනවා. දැන් ඉන්ධන මිල වැඩි වුණා. දැන් ඊළඟට මේ විදුලි මිල වැඩි වෙලා දිගටම වැඩි වෙලා ජනතාව පාරට එන්න ඔන්න මෙන්න මේ රනිල් වික්‍රමසිංහට කිසිම විසඳුමක් නැහැ. රනිල් වික්‍රමසිංහට තියෙන්නේ රට පුරා ගිහිල්ලා පෙන්නන්න මම රටේ ලෝකේ ලොකුම ප්‍රජාතන්ත්‍රවාදී නායකයා කියලා. මේ මොකද්ද විහිළු? මේ විහිළුවක් මේ කරන්නේ. අපි දන්නවා විශේෂයෙන්ම මාර්ගස්ත ක්‍රමවේද සුරක්ෂිත සහාය පිළිබඳ පනතහරා පැහැදිලිවම ඒ සේවා සපයන්නන්ට උනත් නඩු දාන්න පුළුවන් කියලා කියනවා. එහෙම පනත් ගේන ගමන් රනිල් වික්‍රමසිංහ මෙටා සමාගමේ ප්‍රධානීන් නම්බිලා සාකච්ඡා කරනවා රටට සේවය කරන්න. මොකද්ද මේ විහිළුව? මේ දෙපිඩි පිළිවෙතක් මේ තියෙන්නේ. ඒක නිසා මේකට අපි සම්පූර්ණ විරුද්ධයි. මේක මේ රටේ ජනතාව සම්මත වෙන්න දුන්නොත් බරපතල අගාධයකට රට යන්නේ. මොකද මේ අයගේ පැවැත්මෙන් මේ ඉන්නේ. ඡන්ද 134ක් තියාගෙන පාර්ලිමේන්තුව ශ්‍රේෂ්ඨයි කියාගෙන පාර්ලිමේන්තුවේ සියලු අනපනත් සම්මත කරමින් යන ගමනක් මේ තියෙන්නේ. ඉදිරිපත් කරලා තියෙන මේ පනත් කෙටුම්පත අපි හිතනවා මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදය, ඒ වගේම අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය සහ තොරතුරු දැන ගැනීමේ තියෙන නිදහස විශේෂයෙන් බාධා කරන අවස්ථාවක් හැටියට මෙහිදී යම් කරුණක සත්‍ය අසත්‍යතාවය යම් කිසි දෙයක් බිය ගන්නවා සුළුද එහෙම නැත්නම් ඒක හිංසනකාරීද කියලා තීරණය කිරීමේ බලය ජනාධිපතිවරයා විසින් පත් කරන ලද කොමිසමකට හිමි වෙනවා. එතකොට විධායකයට සතුවන බලය දිගින් දිගටම වැඩිවීමක් සිදු වෙනවා. මේක විධායකයේ දිගින් දිගටම බලපෑම් කිරීම හරහා මේ රටට සිදුවන අහිතකර බලපෑම් ගැන මම හිතන්නේ මේ රටේ ජනතාව දැනටමත් දන්නවා. ඒ වගේම මේදී මේ පනත් කෙටුම්පත සම්මත වුවොත් අන්තර්ජාතික සේවා සපයන සමාගම් ආයතන ඒ වගේම
ඉන්ටර්නෙට් ඉන්ටර්මීඩියරිස් කියලා හඳුන්වන. ඒ කියන්නේ Meta Google වගේ සමාගම් පවා ලංකාවේ නීතියට අවනත වෙන්න ඕනි. ඒ කියන්නේ ලංකාව ඇතුලේ ලියාපදිංචි වෙන්න ඕනි කියලා අදහසක් තියෙනවා. එතකොට ඒවට මෙම සමාගම් මොකක්ද දක්වන රෙස්පොන්ස් එක එහෙම නැත්නම් ප්‍රතිචාරය මොකක්ද කියන එක සලකා බලලා තියෙනවද? එතකොට මේ සමාගම් සපයන අනිකුත් සේවාවන් අහිමි වුවොත් මොකද වෙන්නේ? විශේෂයෙන්ම ඔන්ලයින් බිස්නස් එහෙම නැත්නම් අන්තර්ජාලය හරහා කරන ව්‍යාපාර, ඒ වගේම අනිකුත් සේවා සපයන තැන් වලට මොකද වෙන්නේ? මේ වෙද්දිත් ඉන්ටර්නෙට් ඒෂියන් ඉන්ටර්නෙට් කොලිෂන් එක එහෙම නැත්නම් ආසියානු කලාපීය අන්තර්ජාල සමාගම් වල එකමුතුවක් මේ ඒ කියන්නේ මේ Google Meta වගේ සමාගම් අයිති එකමුතුවක් ප්‍රකාශ කරලා තියෙනවා මේ පනත් කෙටුම්පතට එකඟ නැහැ කියලා. එහෙම නැත්නම් ඒ සඳහා ඔවුන්ගේ අප්‍රසාදය තියෙනවා කියලා. ඉතින් ඒ වගේ අවස්ථාවක අපි ආයිත් ප්‍රාථමික යුගයකට යොමු කරන්නද පාලකයාගේ උමනාව කියලා අපි ප්‍රශ්න කරන්න කැමති. ඒ වගේම අද වෙද්දී අපි ගොඩක් දන්නවා තරුණ වෘත්තීයවේදීන් මේ රට හැරදාලා යනවා. ඒ වුන්ට කැමති විදිහේ ජීවත් වීමේ නිදහස අයිතිය අද ලංකාවේ නැති හින්දා ඒතර දිගින් දිගට මේ ඉතුරුලා තියෙන පොඩි නිදහසත් ලංකාවේ මේ අනපනත් කෙඩුප්පත් ඉදිරිපත් කළා. මේ ඉතුරුලා තියෙන පොඩි නිදහසත් නැති කරනවා නම් තව කීප දෙනෙක් මේ රටින් යන එක නවත්තන්න බැරි වෙයි. ඉතින් රජයට අපි බල කරනවා මේ පනත් කෙටුම්පත් මර්ධනකාරී පනත් කෙටුම්පත් හකුලා ගන්න ලෝකෙ කොහෙවත් මර්ධනකාරී පනත් කෙටුම්පත් හඳුන්වා දීලා සාර්ථක වෙච්ච රටක් ජනතාවක් නැහැ. ඉතින් ඒක තමයි අපේ පණිවිඩය. මේ සමාජ මාධ්‍ය සහ මේ තොරතුරු පාලනය කිරීමේදී දැන් සෞඛ්‍ය සේවාව සම්බන්ධයෙන් විශේෂයෙන් සඳහන් කරලා තියෙනවා ත්‍රස්ත පනතේ මහජනයාගේ හෝ ඉන් යම් කොටසක සෞඛ්‍ය සහ ආරක්ෂාවට අවදානමක් ඇති කිරීම ත්‍රස්ත ක්‍රියාවක්. දැන් අවදානමක් ඇතිවීම ත්‍රස්ත ක්‍රියාවක් නා අද ලොකුම ත්‍රස්තවාදියා ජනාධිපතිතුමා. ඊළඟට සෞඛ්‍ය ඇමතිතුමා. ඊළඟට ලේකම්තුමා. ඔහොම ආවහම පල්ලෙහාට එනකම් ඔක්කොම ත්‍රස්තවාදීන් වෙන්න පුළුවන්. ඇයි? අවදානම දැන් ඇති කරලා ඉවරයි. ඉතින් පළවෙනියට එහෙනම් පටන් ගන්න වෙනවා. හැබැයි මේ කියන්නේ මොකද්ද? ත්‍රස්ත ක්‍රියාවක් කියලා පෙන්නලා මේ වෙන හානිය වළක්වා ගැනීම තමයි ඒගොල්ලන්ගේ උවමනාව. දැන් අපි මේ වෙලාවේ කතා කරනවා ඉමුනෝග්ලොබිනුන් ගනුදෙනුවක් ගැන. ලක්ෂ කෝටි 100ක් රුපියල් ඩොලර් මිලියන 3ක් රටට හානි වෙලා තියෙනවා. අද කියනවා සමහරු ඖෂධ නියාමන අධිකාරිය හරහා WOR එක එහෙම නැත්නම් ලියාපදිංචියෙන් තොරව මේක ගෙන්නන්න කියලා අවසරය දීලා තියෙන්නේ හොර ලිපියකින්ලු. එතකොට සංකූලතා රෝහල් ගණනාවක ඇති වුණා. ඒ සංකූලතා හින්දා අතිමහත් ප්‍රමාණයක් අපි වියදම් කරා. මිනිසුන්ට සංකූලතාවයක් ඇති වෙනවා කියන්නේ ඉන්ජෙක්ෂන් එකේ ගාණ විතරක් නෙවෙයි. විශාල රෝහල් ගාස්තුවක් අපි වියදම් කරන්න ඕනේ. ඔහු ගොඩ ගන්න ඔහුගේ ජීවිතයට අමතරව. එතකොට දැන් අද ඒක තහනම් කරලා තියෙනවා මේ ඖෂධය. හැබැයි සෞඛ්‍ය අමාත්‍යාංශය සහ ඇතැම් පාර්ශ්ව උත්සාහ කරනවා මේකට ලියාපදිංචියෙන් තොරව මේක ගෙනල්ලා තියෙන්නේ හොර ලියුමක් පාවිච්චි කරලා කියලා. එතකොට දැන් මේ හොර ලියුම එළියට එන්නේ කොහොමද? මේ තොරතුරු ගැන මිනිස්සු සංවේදී නිසා. මේ තොරතුරු ගැන මිනිස්සු කතා කරන නිසා. තොරතුරු ගැන කතා කරන්න ඉඩක් තියෙන නිසා. එතකොට ඒ නිසා ඔය එක ගනුදෙනුවකින් විතරක් ඩොලර් මිලියන 3ක් කෝටි 100ක් අපිට තියාගන්න පුළුවන්. ඉතුරු කරන්න පුළුවන්. එතකොට ඒක තමයි ජාත්‍යන්තර මුල්‍ය අරමුදල කියන අනිත් ඔක්කොම අතෑරියත්. අර කලමනාකරණේ සංවේදීතාවය. එහෙම නැත්නම් තීරණ ගැනීමේ දියුණු බව. යෙදවුම් බහුතරයක් අවසාන පාරිභෝගිකයා වෙත යන එක මේ කාරණා වලට අදාළ වෙනවා. එතකොට දැන් රට ආර්ථිකමය වශයෙන් ගොඩ ගන්නවා නම් ඉතාමත් අවශ්‍යයි මේ විනිවිදභාවය, මේ තොරතුරු ගැන කතා කරන එක, මේ තොරතුරු හෙළිදරව් කරන එක. ඒතර කවුරු හරි මේවා කතා කරන එක නවත්තන්න හදනවා නම් නැවත වතාවක් අපි යන්නේ අර කලමනාකරණයේ ගතානුගතිකත්වයට, තීරණ ගැනීමේ පරණ සම්ප්‍රදායට, හොරකම් කරන්න, කොමිස් ගහන්න, නාස්ති කරන්න, යෙදවුම් වලින් වැඩි ප්‍රමාණයක් අපතේ යවන්න තියෙන ක්‍රමවේදයට. එතකොට කොහොමද එහෙම පාලනයක් ඇතුලේ රටක් වෙනස් වෙනවා කියලා කියන්නේ? අපි දන්නවා අපි කම්කරුවන් සූදානම් වෙමින් ඉන්නවා ඔවුන්ගේ දුක කියන්න සංවිධානාත්මකව පාරට බයින්. අපි දන්නවා ඒකම මේ ආණ්ඩුව ගෙනාපු තව පනතක් තමයි, පනත් කෙටුම්පතක් තමයි තාම පාර්ලිමේන්තුවට ගෙනාවේ නැති වුණාට. මේ කම්කරු නීති ප්‍රතිසංස්කරණය කිරීමේ පනත. දැන් මොකද අද උනේ? අපි ඒකේ තියෙන ප්‍රෝඩාව අපිට හෙළිදරව් කරන්න හැකියාව ලැබුණේ මේ සමාජ මාධ්‍ය හරහා. ඒක නිසා තමයි කම්කරු ඇමතිවරයාට ඒක මුණ පුනා කියද්දිත් අපි පෙන්නලා දුන්නා මේකෙන් කරන්නේ
වහල් තම්කරුවන් වහලුම් කරන බවයි. වහලුම් බවට පත් කරන එක. ඉතින් මේ වගේ සංදර්භයක් තුළ තමයි ආණ්ඩුව මේ නව පනතක් ගේන්න යන්නේ. ප්‍රතිශ්‍රස්ත පනතත් මේකෙම එක තරා මේ එක්ස්ටෙන්ෂන් එකක් හැටියට තමයි අපි දකින්නේ. මේ නීති මේ දිගින් දිගටම පුරවැසියාගේ අදහස් ප්‍රකාශ කිරීමේ සහ රජයට විරුද්ධව අදහස් දැක්වීමේ නිදහස මර්ධනය කරන්න ගෙන මේ නීතීන් හරහා පුරවැසියාව සුරක්ෂිත කිරීමට නෙවෙයි රජය කටයුතු කරන්නේ පාලකයා ඔවුන්ගේ උන්නතිය වෙනුවෙන් තමයි මේ කටයුතු කරන්න කියන එකයි අපේ අදහස වෙන්නේ. විශේෂයෙන්ම ICCPR වැනි ප්‍රගතිශීලී නීතීන් පව අවභාවිත කරන තත්වයක් තුළ අපිට කිසිසේත්ම බලාපොරොත්තු වෙන්න බෑ මේ බලයේ පවතින රජයන්ගෙන් මෙවැනි ප්‍රතිත්‍රස්ත පනත හෝ මාර්ගගත ක්‍රමවල සුරක්ෂිතභාවය සම්බන්ධයෙන් වන පනත් හරහා රජය පුරවැසියාගේ නිදහස එහෙම නැත්නම් අයිතිවාසිකම් සුරක්ෂිත කිරීමට සඳහා කටයුතු කරයි කියලා. විශේෂයෙන්ම අපි ඉල්ලා සිටින රජයන්ගෙන් මෙවැනි මර්ධනකාරී ක්‍රියාපිළිවෙළවල් වල නිරත වෙනවාට වඩා පුරවැසියන්ගේ ඩිජිටල් මාධ්‍ය සාක්ෂරතාව ඉහළ නැන්වීම, ඒ වගේම සමාජ මාධ්‍ය භාවිතය සම්බන්ධයෙන් අදාළ ප්‍රජා ආචාර ධාර්මික ප්‍රමිතීන් සම්බන්ධයෙන් කටයුතු කරනවා වඩා හොඳයි. මෙවැනි මර්ධනකාරී නීතින් ගෙන එනවාට වඩා ඒ වෙනුවෙන් අපි විරෝධතාවය දක්වනවා. ඒ වගේම ඒ වෙනුවෙන් අපි හඬ නගනවා. ස්තුතියි. අපේ හැදෑරීම තමයි රටක දියුණුවට ඒ රටේ ජනතාවට අදහස් ප්‍රකාශ කරන්න තියෙන ජනතාවගේ නිදහස කියන එක ඊටාම වැදගත් දෙයක්. මේ හිතලුවක් මට හිතෙන ආසින්ද කියන දෙයක් නෙමෙයි. මේ පිළිබඳව අපි දත්ත විශ්ලේෂණය කරලා තියෙනවා. ඒ වයින් අපිට පැහැදිලිව පේනවා ලෝකයේ ආර්ථික වශයෙන් ඉහළ තත්වයට දියුණු වුණ සෑම රටකම මිනිස්සුන්ට තියෙන නිදහස වැඩි. මිනිස්සුගේ නිදහස සීමා කරන ඒකාධිපති විදියට පාලනය වෙන කිසිම රටක් ඒ දත්තවල උඩට එන්නේ නැහැ. ඒ දත්තවලින් උඩට එන සෑම රටක්ම ඊටාම පැහැදිලිව පෙන්눔 කරන දෙයක් තමයි ඒ රටවල මිනිස්සුන්ට තමන්ගේ අදහස් ප්‍රකාශ කරන්න, දේශපාලන ක්‍රමවේදවලට සම්බන්ධ වෙන්න, ඒවා විවේචනය කරන්න ඒ අයට ඊටාම නිදහසක් තියෙනවා. එතකොට අපි දැන් මේ අවුරුදු 1948 ඉඳලා මේ රට පාලනය කරපු අය මේ රට ගෙනාපු තැන ගැන අපි හැමෝම දන්නවා. මම හිතන්නේ මේ ගැන රටේ සීලුම ජනතාව තමන්ගේ අවධානය යොමු කරන්න ඕන දෙයක්. මේ අපේ කියවීම තමයි ඒ හැම මේ මෙතනට එන ප්‍රධාන හේතුව තමයි ඒ හැම පාලනය කරපු දේශපාලන කණ්ඩායමක්ම තමන්ගේ පටු දේශපාලන අරමුණු වෙනුවෙන් ගත්ත තීරණ සම්මත කරපු පනපතත් හින්දා තමයි මේ වගේ තැනකට අපි වැටිලා තියෙන්නේ. එතකොට දැන් මෙතනින් අපි ගොඩ යන්න බලනවා නම් ආර්ථිකය දියුණු කරන්න බලනවා නම් ඒ ගත්ත වැරදි ක්‍රියාමාර්ගම නම් නැමත ගන්නෙ. අපි තවදුරටත් මිනිස්සුන්ගේ අදහස් කියාපෑමේ නිදහස නැති කරනවා නම් රටේ වෙන දූෂණ වන්තා ගැන මිනිස්සුන්ට සාකච්ඡා කරන්න තියෙන අවකාශය අහුරනවා නම් එහෙමනම් කොහොමද ප්‍රජාතන්ත්‍රවාදී ව්‍යුහය ශක්තිමත් වෙන්නේ නැහැ. එතකොට පැහැදිලිව අපි දකින දේ තමයි එහෙම නැති කිසිම රටක් ආර්ථිකයේ වශයෙන් ඉදිරියට ඇවිල්ලා නැහැ. ඒ රටවල් එක්ක බොහොම පසුගාමී තැන්වලින් එහෙම නැත්නම් ඉන්න තැන්වලම හිර වෙච්ච රටවල් ඉන්නේ. ඊට අමතරව සමාජීය වශයෙන් මේ රටවල් විශාල අර්බුද වලට තල්ලු වෙමින් යනවා. ලෝකේ දැන් සිද්ධ වෙන දේවල් බැලුවාම අපිට ඒක පැහැදිලිව පේනවා. එතකොට මේ ගැන කියවීමක් නැතිව මේ ගැන කිසිම අවධානයක් නැතුව මේ හා සම්බන්ධ අය මේ විදිහට ක්‍රියා කරනවා නම් අපි හැමෝම තේරුම් ගන්න ඕන දෙයක් තමයි මේ අයට කිසිම දැක්මක් නැහැ. මේ අයට හැකියාවක් නැහැ මේ ආර්ථික අර්බුදයෙන් අපි ඕඩ ගන්න. මේ වෙලාවේ ලංකාව ණය ගෙවන්නේ නැති හින්දා අපිට යම්කිසි සහනය තියෙන බව දැනෙනවා. නමුත් මේක වැඩිදුර යන දෙයක් නෙමෙයි. මේකට අපි සාමාන්‍ය ව්‍යවහාරික කියන්නේ අපායේ ඉන්ටර්වල් වගේ කියලා. එතකොට මෙතනින් එහාට යන්න නම් මේ යම්කිසි ඉඩක් ලැබුණ වෙලාවේ සමාජයේ ප්‍රජාතන්ත්‍රවාදී ව්‍යුහය දියුණු කරන්න පියවර ගන්නේ නැතුව ඒක හකුලවන්න පියවර ගන්නවා නම් ඒ කියන්නේ ඒ පාලකයන්ට ඇත්ත වශයෙන්ම ආර්ථිකමය දියුණුවක් ඇති කර ගැනීම කිසිම හැකියාවක් නැහැ. සෝ දැක්මක් නැහැ. ඔවුන්ගේ පටු අරමුණ වෙලා තියෙන්නේ මේවා ගැන අපිට කතා කරන්න තියෙන අයිතිය සීමා කළා තවදුරටත් තමන්ගේ බලය පවත්වාගෙන යමු පමණයි කියන එක. ඉතින් මේ ගැන මම හිතනවා සෑම සංවිධානයක්ම සාමාන්‍ය මහ ජනතාව පවා මේකට සංවේදී වෙන්න ඕනේ. මොකද අපි හිතන නරකයි අපි සද්ද නැතුව හිටියොත් අපිට ප්‍රශ්නයක් නැහැ කියලා. එහෙම වෙන්නේ නැති බව මම හිතන්නේ අපි හැමෝම බොහොම පැහැදිලිව ඉගෙන ගත්තා මේ රට බංකොලොත් වුණ වෙලාවේ. තෙල් පෝලිං
ගෑස් පෝලි මේවා ඉන්න උනේ අපි ණය වෙච්ච හින්දා නෙමෙයි. මේ රට වැරදියට පාලනය කරපු හින්දා. ඒ ගැන අපි හැමෝම මීට වඩා අවදියෙන් මීට කලින් හිටියනම් මේ රට එතනට යන්න නොදී නවත්ත ගන්න තියුණ කියන එක මං හිතන්නේ අපි හැමෝම තේරුම් ගන්න ඕනේ. එතකොට ආයේ එහෙම සයිකල් එකකට තමයි මේ යන්න හදන්නේ. ඒක හින්දා අපිට මේ ගැන කතා කරන්න තියෙන මේව විවේචනය කරන්න තියෙන එහෙම කිරීමෙන් බලපෑම් කිරීමෙන් මේව නවත්තා ගැනීමට තියෙන ඉඩ අඩු නොතින් මේක හැමෝටම බලපාන දෙයක් බව අපි හැමෝම තේරුම් ගන්න ඕන කියමින් මම ඔබතුමන්ට බොහොම ස්තුතියි. මේ වෙනකොට අපේ රටේ මම හිතන්නේ ප්‍රජාතන්ත්‍රවාදය අයිතිවාසිකම් නීතියේ ආධිපත්‍ය මේ කියන සියලු දේම සහ මුලින්ම වලලා දැමීමට අවශ්‍ය වෙන විදිහේ නීති පද්ධතියක් සකස් කරමින් ඉන්න බව අපි හැම කෙනෙකුට දැන් පේන්න තියෙනවා. විශේෂයෙන් මේ රටේ ජනතාව Tamanට සිදුවෙන අසාධාරණ වෙනුවෙන් පාරට එන එක වළක්වන්න, Tamanට සිදුවෙන අසාධාරණයන් සමාජ මාධ්‍ය ජාලවල ලියන එක වළක්වන්න, ඒ වගේම ඡන්ද නොපවත්වනකොට ඒකට එළියට ඇවිල්ලා කතා කරන එක වළක්වන්න, ඒ වගේම මේ රටේ පොදු දේපල රාජ්‍ය දේපල විකුණනකොට ඒක වළක්වන්න පෙළපාලි යන විට නැත්නම් ස්ට්‍රයික් කරන එක වළක්වන්න වර්තමාන රජය අවශ්‍ය පියවර ගනිමින් ඉන්න බව පේන තියෙනවා. අපි දන්නවා බොහොම අසීරු ආර්ථික තත්වයකට මේ රට වැටෙන්න සූදානම්. ඒ අසීරු තත්වය දරා ගන්න බැරි වෙනකොට මිනිස්සුන්ට එළියට එන්න වෙනවා. ඒ එළියට එන එක හිර කරලා තියලා මිනිස්සුව තව දුරටත් පුළුවන් තරම් පීඩාවට පත් කරන එක තමයි වර්තමාන පාලකයාගේ අරමුණ වෙලා තියෙන්නේ කියන එක පේනවා මේ ගේන්න යන 52 දිහා බලපුවාම. විශේෂයෙන් ත්‍රස්ත විරෝධී පනතක් ප්‍රතිත්‍රස්ත පනතක් මේ රටට අවශ්‍යද කියන කාරණය සලකා බැලිය යුතු තියෙනවා. මේ රටේ පවතින අපරාධ නීතිය තුල ඕනෑතරම් ප්‍රමාණවත් ප්‍රතිපාදන තියෙනවා ත්‍රස්තවාදයක් රට තුල ඇති වෙනවා නම් ඒක වළක්වන්න. අපි දන්නවා ත්‍රස්ත විරෝධී පනතක් තියාගෙන පහුගිය කාලය තුල මේ රටේ කලේ මොකක්ද කියන එක. උතුරේ තරුණයන් දහස් ගාණක් අතුරුදන් වුණේ. දකුණේ තරුණයන් අතුරුදන් වුණේ මේ පනත්වල තියෙන ප්‍රතිපාදන පාවිච්චි කරලා. හැබැයි ඉදිරියට ගේන්න බලාපොරොත්තු වෙන ප්‍රතිත්‍රස්ත පනත ඇතුලේ ඊටත් වඩා භයානක තත්වයක් තියෙන්නේ. විශේෂයෙන් මේ දක්වා අපි දන්නවා පුද්ගලයන් අත්අඩංගුවට ගන්න බලය තිබුණේ පොලිසියට. හැබැයි මේ ප්‍රතිත්‍රස්ත පනත ඇතුලේ හමුදාවට නේවියකට ගුවන් හමුදාවටත් පුද්ගලයන් අත්අඩංගුවට ගන්න අවස්ථාවක් තියෙනවා. අද දවසේ ස්ට්‍රයික් කරන පුද්ගලයෙක් පොලිසියට අත්අඩංගුවට අරගෙන ගියොත් අපි දන්නවා නීතිඥවරු හැටියට ගිහිල්ලා මැදිහත් වෙලා ඔහුට කරන්නේ මොකක්ද? ඔහුට වද දෙනවද? ඔහුට පහර දෙනවද කියලා හොයාලා බලන්න පුළුවන්. හැබැයි පුද්ගලයෙක් අරගෙන ගිහිල්ලා ආමි කඳවුරක් ඇතුළට දාගන්න පස්සේ මොකක්ද වෙන්නේ කියලා කොහොමද අපි හොයන්නේ? ඔවුන්ට ගහනවද? ඔවුන් අතුරුදහන් කරනවද? මොකක්ද කොහොමද අපි හොයන්නේ? මේ සමස්ත තරුණ්‍ය මේ අසාධාරණයට විරුද්ධව එළියට එන එක වළක්වන්න තමයි මේ ජනාධිපතිවරයා උත්සාහ දරමින් ඉන්නේ. අපි දන්නවා මේ පාලකීන්ට වදකාගාර පවත්වගෙන ගිය අත්දැකීම් ඕන තරම් තියෙනවා. ඒ වෙලාවේ ඔවුන්ට නීතියේ ආරක්ෂාව තිබුණ නැති නිසා ඒ දේවල් හරියට කරගන්න බැරි වුණා. හැබැයි ඔවුන්ට අවශ්‍ය නීති පද්ධතිය හදාගත්තොත් අද දවසේ හෙට දවසේ තරුණයාට මේ රටේ පාරක බහලා යන්න බැරි වෙනවා. සත්‍ය කතා කරන නීතිය ආධිපත්‍ය වෙනින් පෙනීන යුක්තිය හොයන තරුණයින්ට මේ රටේ පාරට බහින්න බැරි වෙනවා මේ පනත් ගෙනාවොත්. අනිත් එක තමයි මේ සමාජ මාධ්‍ය ජාල සම්බන්ධයෙන් ගේන්න යන නීතිය. මේ නීතිය ගෙනාවට පස්සේ හෙට දවස වෙන විට අපිට මේ වාගේ ප්‍රෙස් කොන්ෆරන්ස් තියන්න පුළුවන් වේද කියන ගැටලුවක් ඇති වෙනවා. රජයට අවශ්‍ය නම් පුළුවන් මේ ප්‍රෙස් කොන්ෆරන්ස් එකේ බොරු ප්‍රචාර කරලා තියෙන්නේ කියලා අපි සියලු දෙනාම අත්අඩංගුවට ගන්න ජනාධිපතිවරයා විසින් පත් කරපු කොමිසමක අභිමතයට. ඔවුන්ට පුළුවන් අපිව වසර 5කට හිරේ දාන්න. මේ දක්වා මේ රටේ වැරදි සඳහා අපරාධ වැරදි සඳහා දඬුවම් ලබා දුන්නේ අධිකරණය මගින්. ඒක ලෝක සම්මතයක්. ඒක ස්වභාවික යුක්ති මූලධර්මයේ ගලු කරන්නක්. අධිකරණයට විතරයි පුද්ගලයන්ට දඬුවම් දිය යුත්තේ අපරාධ වැරදි වලට. හැබැයි මොකක්ද මේ පනත මගින් කරන්න යන්නේ? ජනාධිපතිවරයාගේ හිතුමතයට පත් කරන දේශපාලන කොමිසමකට අවසර දෙන්න යනවා මේ රටේ පුද්ගලයන්ට දඬුවම් දෙන්න, මේ රටේ පුද්ගලයෝ හිරේට දාන්න, මේ රටේ පුද්ගලයන්ට දඩ ගහන්න. ඒකයි මේ පනත්වල තියෙන භයානකත්වය. මේක අපි නිවැරදිව අවබෝධ කරගත්තේ නැත්නම් අනාගතයේ මේ රටේ පුද්ගලයන්ට රජයකට විරුද්ධව ආණ්ඩුවකට විරුද්ධව ඕන් කරන වැරදි ගැන වචනයක් කියන්න අඩුම ගානේ හුස්මක්වත් හෙලන්න බැරි තත්ත්වයට පත් වෙනවා මේ පනත්පත් වුණු. ඒ වගේම අපි දන්නවා මේ රටේ අපහාසය සම්බන්ධ අපරාධ නීතිය කියන එක අපි අයින් කළ අවුරුදු ගණනාවක්. ඒක ජාත්‍යන්තර සම්මතයන්ට ගැලපෙන්නේ නැති නිසායි අපි අපරාධ නීතියෙන් අයින් කරේ. අපහාසය සම්බන්ධ අපරාධ නීතිය. හැබැයි මේ සමාජ
සමාජ මාධ්‍ය ජාල සම්බන්ධ නීතිය තුල මොකද්ද කරන්නේ? අධිකරණයටවත් යන්නේ නැතුව හුදු කොමිසමකට පුද්ගලයන් 5 දෙනෙකුට මේ බරපතල අපරාධ වරදක් සම්බන්ධයෙන් දඬුවම් දෙන්න බලය දෙනවා. අපහාසය කියන නීතිය නැවත අපරාධ වරදක් බවට පත් කරනවා. මේක සහ මුලින්ම මේ රටේ යුක්තිය පසුබිමේ ක්‍රියාවලියට අභියෝගයක්, මේ රටේ නීති ආධිපත්‍ය අභියෝගයක්, ඒ වගේම ජාත්‍යන්තර සම්මතයන්ට අභියෝගයක්. ඒ නිසා මේ මොහොතේ මුළු රටේම පුරවැසියෝ එකතු වෙ යුතුයි මේ ගෙනෙන්න හදන 52 වළක්ව ගන්න. මේ 52 ගෙනාවොත් නැවත මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදය පවතින්නෙත් නැහැ. මේ රටේ නීතිය ආධිපත්‍ය පවතින්නෙත් නැහැ. මේ රටේ මානව හිමිකම් පවතින්නෙත් නැහැ. යුක්තිය හොයන අසාධාරණට විරුද්ධව කතා කරන හැම මිනිහම අතුරුදහන් වෙලා ඉඳීවි. හමුදා කඳවුරු ASCII හංගගෙන ඉන්න යුගයක් ඇති වේ. ස්තුතියි. මේ රටේ ජනතාව මර්ධනය කරන්න ඔවුන්ගේ අදහස් ප්‍රකාශනය, ඔවුන්ගේ භාෂණ නිදහස සහ ඔවුන්ගේ රැස්වීමේ අවස්ථාව සහ විවේචනය කිරීමේ අවස්ථාව සියල්ල කිසියම් විදිහක නීතිමය වශයෙන් හකුලන්ට දරන උත්සාහයක යෙදෙන්නේ. අර කියමනක් තියෙනවා ලෝකෙට පරකාසේ ගෙදරට මරගාතේ කියලා. අපේ නායකවරුත් මේ වෙලාවේ ඒ වගේ ලෝකේ පුරා ගිහිල්ලා ප්‍රජාතන්ත්‍රවාදය සහ ලෝකයේ දියුණුව වෙනුවෙන් නැත්තම් සංවර්ධනය වෙනුවෙන් කතා කරනවා. හැබැයි මේ රටේ ජනතාව මේ ප්‍රධාන දේශපාලන පක්ෂ කීපේ සහ ඊට සහයෝගය දෙන නිලධාරී වාදයත් එක්කලා විශාල වශයෙන් මේ රටේ ජනතාව ආර්ථික වශයෙන් මේ වැටලා තිබෙන තැන ගැන අද කතා කරන්න දෙයක් නැහැ. ඉතින් එහෙම අවස්ථාවක ජනතාවට පැහැදිලිවම තමන්ගේ ප්‍රකාශන, අදහස් දැක්වීම, අරගල කරන්න, එකතු වෙන්න, මේ සම්බන්ධ විරෝධය පළ කරන්න තියෙන සියලු අවස්ථා මගහරින, ඒ සඳහා තියෙන සියලු අවස්ථා වසා දමන ඒ 52ක් මේ ගෙන එන්නට උත්සාහ කරන්නේ. ඒ නිසා මේ මොහොතේ වෘත්තීය සමිති, සිවිල් සංවිධාන, ඒ වගේම බහුජන සංවිධාන, ඒ වගේම මාධ්‍ය සංවිධාන මේ සියලු කණ්ඩායම එක මිටකට ඇවිල්ලා මේ මොහොතේ අප ප්‍රබලව රජයට කියා සිටින්නේ වහාම මේ 50 කෙටුම්පත් හකුලා ගන්න. මේව ක්‍රියාත්මක කරන්න ලෑස්ති වෙන්න එපා. මේ රටේ ජනතාව දසදහස් ගණන් ලක්ෂ ගණනින් දැනුවත් කරමින් මේ සම්බන්ධව තමන්ගේ විරෝධය පළ කරන්න ඉදිරි කාලයේදී පෙරට එනවා. ඒ නිසා කරුණාකර ඔබේ ඒ අනපනත් හකුලාගෙන මේ රටේ ජනතාවට මානසික ආර්ථික නිදහස ලබා දෙන්න කියන පණිවිඩය දෙන්නටයි අපි මේ අද දවසේ එකතු වුණේ. බොහොම ස්තුතියි. In both these laws, what we can see is that there is a clear intention to repress the voice of the people, to repress the freedom of expression, the freedom of assembly, the freedom of association of the people of this country. Especially at a time like this, at a critical juncture, when there is much turmoil in the country, there is an economic crisis coupled with a governance crisis, indeed caused by a governance crisis, and the people of this country, we saw last year, get together to express their opinion and agitate against the policies and practices of government. And even in that context, when civil society and the citizens of this country have begun to engage in governance, have begun to express their discontent, to express their opinions, both on the streets and on online media and in media in general, both these laws, we say, have been brought with a clear intention to repress civil society. At a moment when corruption has been the focus of the IMF, of the country, and indeed where citizens are expecting government to take action against corruption, what we are seeing is another more insidious form of corruption. The abuse of the legislative process to repress citizens is indeed a form of corruption and should not be tolerated. And to our public representatives and our president, we say that you should not abuse the legislative process to repress citizens and that the people are watching you. The same people that protested, the same people who have been expressing their opinions online, who have been organizing to dissent, to express legitimate dissent, are currently watching you as well. In the future, if you vote, especially to the MPs in government, we say, if you vote for such repressive laws like this, the people will hold you accountable. While the elections, the local government elections, the provincial council elections have been illegally, indefinitely postponed, this cannot hold forever. The people will express their dissent and they will express their dissent against you electorally if you should vote for laws such as these. We have ample laws in the law books
the general law, both civil and criminal, to deal with instances such as misinformation, disinformation, and also terrorist activities. In that context, the government, we say, have not justified the need for such a law. And in the absence of such a justification, why would you delegitimize yourself by bringing such a law? At a point when people have lost confidence, there is a trust deficit, why would you bring forward such anti-democratic pieces of legislation? What are you afraid of? The president, the government, what are you afraid of? Why are you afraid of the citizens' right to free assembly, to association, and the freedom of expression? So we call upon the president and the government to withdraw the anti-terrorism bill, to withdraw the anti-terrorism bill, which is indeed no better than the version that was brought a few months ago, and is indeed worse in certain ways and extremely much worse than the Prevention of Terrorism Act. So we call upon you to withdraw the anti-terrorism bill, to withdraw the purported online safety bill, and indeed to also repeat the Prevention of Terrorism Act. All of these laws have been brought with the intent of weaponizing law against the public, and therefore we call upon you to withdraw these laws immediately, forthwith. Head Office of the South Asia Free Media Association in Lahore has authorized me to state that the 7 chapters of South Asia Free Media Association in the SAARC countries are together with us in protesting and condemning the attempt to muzzle freedom of expression through the new proposed ATA and also the proposed online safety bill. The online safety bill actually is a blunting and blocking of the entirety of the public digital infrastructure of the country. Digital infrastructure is meant to encourage messaging on the widest possible scale for the benefit of not only public information but also of commercial enterprises, especially the small business person who uses social media for his or her business messaging. In a country that is now trying to recover from a major economic collapse, the small business person needs that infrastructure to struggle to rebuild his or her contribution to the economy through small business and small enterprises. The blunting of that as proposed in the online safety bill is an attack on the entire digital development infrastructure. It is a blunting of the digital infrastructure itself. It's not simply a muzzling of public freedom of expression, but also the freedom for small business people to operate on a massive scale, on a large scale, through cyberspace. The anti-terrorism law, proposed anti-terrorism law, cannot be any more successful than the previous Prevention of Terrorism Act. The PTA was first launched as a temporary bill in 1979. The 2 people first to be detained under the PTA were 2 Sri Lanka Freedom Party activists in Kandy, and not anyone associated with any insurgency. The PTA was proposed as something to blunt the separatist insurgency called by the government as a terrorism movement. The separatist insurgency continued for decades after that and was only defeated by the armed forces, by military action by the armed forces, and not by the PTA. Since then, the PTA has been used against criminal offenders who are not insurgents nor terrorists. The proposed ATA is no different. We do not need such so-called anti-terrorism laws when we don't have that kind of insurgency of any kind in the country. In fact, the only so-called insurgent action a few years ago on Easter Sunday was more likely a conspiracy by politicians rather than an actual insurgency. So the SAFMA Sri Lanka condemns these attempts by the government to not only simply block public expression and public information, but to blunt the new digital infrastructure that the world has to offer us and is a vital tool for our economic recovery. මේ අවස්ථාව ඉතාමත්ම
අභියෝගාත්මක අවස්ථාවක්. හැබැයි ආණ්ඩුව විසින් නිර්මාණය කරලා දීලා තියෙනවා අපිට හොඳ අවස්ථාවක් හැමෝටම එක මේසයකට ඇවිල්ලා මේ ආණ්ඩුවේ මර්ධනයට එරෙහිව කටයුතු කරන්න. මම හිතනවා ඒක අද අපි ශක්තිමත්ව පෙන්නනවා. වෘත්තීය සමිති 18කට අධික සංඛ්‍යාවක් සියලුම නායකයෝ එකම වේදිකාවක ඉඳගෙන එකට අදහස් පළ කරනවා මේ ආණ්ඩුවේ මර්ධන නීති අනපනත් වලට එරෙහිව. මම හිතන්නේ මේ අවස්ථාව ඓතිහාසිකයි. ආණ්ඩුව විසින් නිර්මාණය කරලා දීපු මේ අවස්ථාව අපි පාවිච්චි කළ යුතුයි. අපේ සංවිධානවල ශක්තිය පෙන්වන්න ආණ්ඩුවට සහ මේ මර්ධනය ගෙනෙන යාන්ත්‍රණයට. මම ශ්‍රී ලංකා වෘත්තීය ජනමාධ්‍ය වේදිකේ සංගමේ සභාපති දුමින්ද සම්පත්. මෙහෙමයි දැන් ලෝකයේ නියාමනය සම්බන්ධයෙන් අනුගමනය කරන ක්‍රම කීපයක් තියෙන එකක් තමයි රාජ්‍ය විසින් නියාමනය කරනවා. තව එකක් තියෙනවා මාධ්‍ය කර්මාන්තයයි රාජ්‍යයි එකතු වෙලා නියාමනය කරගන්න සිස්ටම් තියෙනවා. තව එකක් තියෙනවා ස්වයං නියාමනය කියලා. දැන් ලංකාව ගත්තොත් අපිට දැන් ඇත්තටම මාධ්‍ය නියාමනය සම්බන්ධයෙන් ගත්තොත් මුද්‍රිත මාධ්‍ය සම්බන්ධයෙන් විතරයි ක්‍රමවේදයක් තියෙන. එකක් රාජ්‍ය යාන්ත්‍රණයක් තියෙනවා. අනිත් එක අපි විසින් හදාගත්ත මේ SLPI කියන මේ ආයතනයේ මගින් කරන ශ්‍රී ලංකා පුවත්පත් පැමිණිලි කොමිසම. ඒතකොට මේවල ප්‍රශ්න තියෙනවා. අපි දන්නවා දැන් පුවත්පත් මණ්ඩලය, ඒ කියන්නේ රාජ්‍ය යාන්ත්‍රණයේ පෞද්ගලික කාලේ කොහොමද ඇසිරලා තියෙන්නේ කියලා. ඒක විටින් විට පවතින ආණ්ඩුවල උමනාව නැත්නම් දේශපාලඥයන්ගේ උමනාව අනුව සමහර පුවත්පත් ගෙනහිලි වරලා දඩුවම් කරන්න තමයි උත්සාහ කරේ. ඉතින් ඒකට විකල්පව තමයි ස්වයං නියාමන කියන ක්‍රමවේදයෙන්. ඒකෙත් ප්‍රශ්න තියෙනවා. මේකට දඩුවම් කරන්න බලය නැහැ කියනවා වගේ. අපි කියන්නේ නෑ වල්බూరు නිදහසක් ඕනේ කියලා මාධ්‍යයට. හැබැයි මාධ්‍ය සමාජයත් එක්ක සාකච්ඡා කරලා මේකේ හිමිකරුවෝ ඉන්නවා, මේකේ කතුවරෝ ඉන්නවා, මේකේ මාධ්‍යවේදීන් ඉන්නවා, ජනමාධ්‍ය සංවිධාන තියෙනවා. මේ ඔක්කොම එක කතා කරලා අපිට සුදුසු නියාමන ක්‍රමවේදයක් මිස ආණ්ඩුව විසින් හොරෙන් අර මේ ජනාධිපති රනිල් වික්‍රමසිංහ ඔය ඔන්ලයින් පනතට දාන්න යන කොමිසමේ එයාගේ ගැත්තෝ 5 දෙනෙක් දානවා වගේ කවුරු හරි හොරෙන් එයාට ඕන 4-5 දෙනෙක් දාලා ඉවරලා නීතියක් අදලා ගෙනල්ලා අපේ පිට දානවට අපි විරුද්ධයි. මේක සාකච්ඡාව සම්මුතියෙන් අපිත් එක්ක කතා කරලා කරන්න ඕනේ. විශේෂයෙන් මේකට මතක් කරන්න ඕනේ ඔය අනත් ගේන අයට නීති ගේන අයට ඒගොල්ලන් හැමදාම බලයට ඉන්නේ නැහැ. හැම වෙලාවෙම බලේ මාරු වෙලා තව කවුරු හරි අලුත් ආණ්ඩු වෙන්න පුළුවන්. හැබැයි නීතියේ එම තිබ්බම වර්ධනය වෙන්නේ අපි. ඒගොල්ලන් දැන් ගැන හිතලා ගෙනාවට අනාගතයක භයානක වෙන්න පුළුවන්. ඒගොල්ලන්ටම ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. අවසානයේ මාන්ත්‍ය මර්ධනය කියන එක ඔය දැන් ආණ්ඩු පක්ෂයේ ඉන්නේ විපක්ෂයට ගියාම ඒගොල්ලන්ට බලපානවා. මොකද ඒගොල්ලන්ගේ අදහස තමයි ගෙනියන්න බැරි වෙන්නේ ආණ්ඩුව වල බලපෑම මත. ඒකින්ද මම හිතන්නේ නියාමනය කියන එක ඒකපාර්ශ්වීව ආණ්ඩු විසින් මාධ්‍ය පාලනය කිරීම සඳහා ගෙන නීතියක් විදියට ගේන එක අපිට පිළිගන්න බෑ. I'm the Executive Director of Law and Society Trust. We are at a very dangerous juncture now in Sri Lanka because we are faced with two laws, two bills that are going to shape and change the democratic system and culture of this country in a very dangerous way. The two laws I'm referring to are the anti-terrorism law and also the online security law. As you all know, we have suffered under the Prevention of Terrorism Act for well over 40 years. It was supposed to be a temporary measure. It has brought us international disrepute, and nationally it has caused so much of grief. So many people were arrested for years, for decades, incarcerated without a trial, sometimes on false accusations. It has not helped to prevent terrorism, but it has really undermined the civic and human rights of people in this country. Many people, both in the country and overseas, have protested about this. And the government agreed to change it or drop the legislation, but what have they come up with? Anti-terror laws which are even worse. The definition of what is who or what is a terrorist, what are terrorist acts, are so overbroad that almost anything can fall within that ambit. Sri Lanka is signatory to many UN conventions, and those conventions have defined what terrorism means, and we could have used those laws if we needed. But we also have very strong public security laws and a penal code which could also be used to prevent terrorism acts. But we have opted for this law, where almost any act can be
determined to be terrorists. The powers of the police and the military to intervene and decide who is guilty or likely to be committing a terrorist act are also very broad. The judicial oversight has been removed. If we give up our civic rights in this way, we will cease to be citizens in a democratic country. We have already lived with these laws, and we realize that we should not sit back quietly and see them used against citizens. We also know that anti-terror laws have been used disproportionately against minority communities, first the Tamils, now the Muslims, and this has really caused so much of social disharmony and unrest. There is no way that we can build a nation with these kinds of laws. So I urgently request the government to drop this legislation. We have got too much of bad press for these laws, and we have created too much of disharmony within the country. The second law that I want to speak about is the online, the cybersecurity law, the online control of the cyberspace. Now, we are a country that claims to be part of the digital economy, and we want to be in the 21st century, and now we're using arcane practices to control cyberspace as well. What is an offense under the Cyber Commission is vague. Again, overbroad definitions. Anything that may cause religious disharmony, anything that might hurt religious feelings, anything that might cause an affront to public security. These are all offenses under this act. The truth is, this act will chill and even prevent any kind of public discussion on social media on matters of public concern and debate. So now we are very concerned about the economy, corruption, mismanagement. All these issues are the legitimate concerns of ordinary people. And we will be shut out of cyberspace if this law comes into effect. So I think that is one issue. The determination of what is an offense is determined by a presidential commission. That presidential commission is not an independent commission that is created by the Constitutional Council. It is created entirely by the president. He can fill it with friends or party hacks or anyone who wants to promote his own personal agenda. So there is no objective, impartial way of setting up this commission. And this commission, again, has overbroad powers. And the penalties, jail, imprisonment, five years, ₹1 million as a fine, all this is done really to shut people up. And again, there is no space for these laws in a democratic country. It violates all the human rights conventions that we have signed on to, the International Convention on Political and Civic Rights. It violates our own constitution, which guarantees freedom of expression and communication. And it takes us back into the Stone Ages where, young people especially, who have the only place to communicate is on social media and to get politically engaged. This is the only space they have, and we are being shut out of this. And at this time of this great the economic crisis that we are facing, a crisis that has been brought on by the political class, not by ordinary people, we are being shut out of this space. There's so much of damage in this, in our political system, and the only way it can be retrieved is by more civic engagement. They say a country becomes democratic. It's not fit for democracy. It becomes fit only through democracy. And we are now shutting ourselves from this space. So I urge ordinary people to take this seriously. This is your issue. It's not only for civil society. There's so much that is done to discredit civil society, saying these NGOs, they get in the way, they are not patriots. All these names have been used to vilify the civil society, but we are legitimate actors in a democracy, and we should keep that space. பாராளுமன்றத்திலே நாளைய தினம் சமர்ப்பிக்கப்பட இருக்கின்ற பயங்கரவாத எதிர்ப்பு சட்டம், அதே போன்று இணைய வழி பாதுகாப்பு சட்டம், இந்த 2 சட்ட மூலங்கள் தொடர்பிலும் இலங்கை இளம் ஊடகவியலாளர் சங்கம் என்ற ரீதியிலே எங்களுடைய
எதிர்ப்பினை நாங்கள் இந்த சந்தர்ப்பத்திலே முன்வைக்கின்றோம். இந்த சட்டம் தொடர்பாக இலங்கையிலே சட்டத்திட்டங்கள் அறிமுகப்படுத்தப்படுவது தொடர்பாக ஒரு வரலாறு இருக்கிறது. அதாவது இலங்கையினுடைய குடிமக்களினுடைய உரிமைகளை பாதுகாப்பதற்காக சட்டங்கள் கொண்டு வரப்படுகின்றன. ஆனால் காலப்போக்கிலே அதே சட்டங்கள் குடிமக்களினுடைய உரிமைகளை ஒடுக்குவதற்காக அரசாங்கங்கள் பயன்படுத்தி வந்திருக்கின்றன. குறிப்பாக உதாரணங்கள் பலவற்றை கூறலாம். கணினி குற்றம் தொடர்பாக கணினி குற்றங்களை தடுப்பதற்காக சட்டம் கொண்டு வரப்பட்டது. ஆனால் கடந்த காலங்களிலே அந்த சட்டம் சமூக வலைத்தளங்களிலே சுதந்திரமாக கருத்துக்களை சொல்பவர்கள் அல்லது மாற்று கருத்துக்களை உடையவர்களை பழிவாங்குவதற்காக பயன்படுத்தப்பட்டது. 100 வருடங்களுக்கு பழமையான போலீஸ் கட்டளை சட்டம் இருக்கிறது. இந்த சட்டம் கூட மக்களினுடைய கருத்து சுதந்திரத்தை தடுப்பதற்காக ஒடுக்குவதற்காக பயன்படுத்தப்பட்டு கொண்டிருக்கின்றன. தண்டனை சட்டக்கோவையினுடைய சில சரத்துக்கள் மக்களினுடைய உரிமைகளை ஒடுக்குவதற்காக பயன்படுத்தப்பட்டு கொண்டிருக்கிறது. தற்போதும் அமுலில் இருக்கக்கூடிய PTA என்று சொல்லக்கூடிய பயங்கரவாத தடை சட்டம், இந்த சட்டம் அரசியல்வாதிகளினுடைய விருப்பு வெறுப்புகளுக்கு அமைய பயன்படுத்தப்பட்டு கொண்டிருப்பதை நாங்கள் அவதானிக்கின்றோம். அதே போல அரசியல் சிவில் உரிமைகளை பாதுகாப்பதற்காக கொண்டு வரப்பட்ட ICCPR என்று சொல்லக்கூடிய அரசியல் சிவில் உரிமைகள் தொடர்பிலான சர்வதேச சமவாய சட்டம், இந்த சட்டம் அதற்கு மாற்றமான வகையிலே சிவில் அரசியல் உரிமைகளை ஒடுக்குவதற்காக தற்போது பயன்படுத்தப்பட்டு கொண்டிருக்கின்றன. இவ்வாறானதொரு பின்னணியில் தான் புதிய சட்டங்களை இந்த அரசாங்கம் அறிமுகம் செய்வதற்கு தயாராகி கொண்டிருக்கிறது. இந்த 2 சட்டங்கள், அதாவது புதிதாக கொண்டு வரப்பட எத்தனிக்கப்படக்கூடிய பயங்கரவாத எதிர்ப்பு சட்டம், அதே போன்று இணைய வழி பாதுகாப்பு சட்டம் மூலம் ஆகிய இரண்டும் எதிர்காலத்திலே நான் மேற்சொன்ன சட்டங்கள் எவ்வாறு தவறாக பயன்படுத்தப்பட்டதோ அதே பாணியில் பயன்படுத்துவதற்காக அரசாங்கம் கொண்டு வருகிறது என்பதை நாங்கள் அந்த சட்ட மூலங்களை வாசிக்கின்ற பொழுது மிக தெளிவாக எங்களால் அவதானிக்க முடிகின்றது. குறிப்பாக இணைய வழி பாதுகாப்பு சட்டம் மூலம் சமர்ப்பிக்கப்பட்டிருக்கக்கூடிய சட்ட மூலத்தை பார்க்கின்ற பொழுது அதிலே அதிகமாக பயன்படுத்தப்பட்டிருக்கக்கூடிய ஒரு வார்த்தை ஃபேக் நியூஸ் அல்லது போலி செய்திகள் என்ற வார்த்தை பிரயோகம் அதிகமாக பயன்படுத்தப்பட்டிருக்கிறது. இதிலிருந்து அரசாங்கம் எதனை எதிர்பார்க்கிறது என்பதை நாங்கள் தெளிவாக புரிந்து கொள்ளலாம். அதாவது அறகலை என்று சொல்லக்கூடிய அந்த போராட்ட களத்திலிருந்து ஆரம்பமான சமூக வலைத்தளங்களினுடைய சக்தி அரசாங்கம் புரிந்து கொண்டிருக்கிறது. அதனால் எதனையும் மாற்றலாம் என்பதை இந்த அரசாங்கம் புரிந்து கொண்டிருக்கின்றது. தங்களுடைய நியாயமற்ற அரசியல் கொள்கைகளை, அரசியல் லாபங்களை தக்க வைத்துக் கொள்வதற்காக இவ்வாறான ஒடுக்குமுறைகளை பயன்படுத்துவதற்கு இந்த அரசாங்கம் எத்தனிக்கிறது. அதனால் நாங்கள் ஒன்றை தெளிவாக சொல்ல விரும்புகின்றோம். அனைத்து பாராளுமன்ற உறுப்பினர்களும் ஆளுங்கட்சியாக இருக்கலாம், எதிர்கட்சியாக இருக்கலாம், எந்த கட்சியை சேர்ந்தவர்களாக இருந்தாலும் நாளைய தினம் பாராளுமன்றத்திலே சமர்ப்பிக்க You're watching the Lifetraveler channel.